ඔව් නගුට බඳින්න ඕනේ මහත්තයා නැත්නම් අපිටත් කරදරයි. නැට්ට ගහනවා මූණට. දැන් සාමාන්‍ය ඒතකොට දැන් හරක් දැන් වස්සෝ ඉන්නවනේ. ඔව්. වස්සු පැටව ඉන්න. ඒතකොට දැන් ඒගොල්ලෝ මොකද? ඒගොල්ලන්ට මම අද මං කියන්නේ අද වුණත් ඉතින් මිනිස්සෙකුට සාමාන්‍යයෙන් එහෙම එකවර ඔය දැන් ඔය ජනසභිය කියන ආරසභිය කියන බැල් 7-8 10 දෙන්නේ නැතුව එකවර ගාණක් දීලා මොන හරි ටිකක් කරන්න කියලා සිදුනා නම් ඒක එතනින් ඉවරයි. ඉතින් ආයිබෝවන් වලට. ඔන්න ඉතින් අපි අද ඇවිල්ලා ඉන්නේ අඹතැන්නේ බොකල වෙල කියන ප්‍රදේශයේ. අවුරුදු 19ක කොල්ලෙක් කරන එළ ගව පාලනයක් ගැන කියන්නේ. ඉතින් තවත් තියෙනවා අලුතෙන් පටන් ගන්න දෙන්නේ. අපිට බලන්න හිතුණා එයා කොහොමද මේ වැඩේ කරගෙන යන්නේ කියලා. ඉතින් අපි පොඩ්ඩක් ගිහලා බලමු. හේෂාන් ඉන්න අපිත් එක්ක. ඉතින් හේෂාන්ට මේ වැඩේ පුරුදු කරන ඒ අයියත් ඉන්නවා. අපි ගිහලා බලමු මෙතෙන්ද. ඔන්න ඉතින් ආයිබෝන්. හේෂාන් වල්ලේ ඒතකොට කවුද මේ ඉන්නේ? මේ මම අඳුරන අයියා කෙනෙක්. එතකොට මම මෙයාගෙන් තමයි සත්තු ගන්නෙ. මෙයාගෙන් තමයි සත්තු ගන්නෙ නේද? මෙයාගෙන් තමයි. ඒතකොට දැන් ඔයා කිරි දුවන්නේ නැද්ද? මගේ දෙන්නෙක් ඉන්නවා. ඒ දෙන්නගෙන් තාම නෑ. මේ දෙන්න මම බලාගන්න ඉල්ලගෙන ගත්ත දෙන්නේ. ඉතින් මේ මට තාම හුරු නෑ දෙන්න. දැන් අලුතෙන් තමයි පටන් ගන්නේ නේද? මාස 6ක් විතර ඇති පටන් ගන්න. මෙයාගේ නම මොකද්ද? ඔයාගේ නම මොකද්ද? මගේ නම අශෝක දුවකි. අශෝක? ඔව්. මොකද නැට්ට බැඳලා තියෙන්නේ? මේ නැට්ට බැඳලා තියෙන්නේ මේ කිරියකට වැටෙයි අර එහෙමයි මෙහෙමයි කියලා. නැට්ට ගහනකොට මෝනේ වදිනවා. ඒකෙන් හින්දා තමයි මහත්තයා ඔගේ බැඳලා තියෙන්නේ. සාමාන්‍ය දැන් කීය විතර වෙනකොටද ගන්න යන්නේ කිරි? කිරි මේ වෙලාවට ගන්නවා මහත්තයා. ඒ කියන්නේ මේ වෙලාවට කියන්නේ දැන් මට කතා කරේ හේෂාන් මල්ලි කියන්නේ දැන් 5ට අපි 5 සමානක් වෙලාට ලොරිය යන වෙලාව දෙන ලොරිය මෙයාන මෙහෙට දෙන්නේ මේ 5ට කලින් නැත්නම් 6ට කලින් 6ත් 7ත් උඩට වගේ තමයි කිරි ගන්නේ නේද? සාමාන්‍ය මේකෙන් කිරි කොච්චරක් විතර තියෙනවද? මම ගන්නේ මේ සත්තුන්ගෙන් උදේට විතරයි. හැන්දෑවට ගන්නෑ. දැන් පැටව දාලා ටික දවසක් වෙනවා. සාමාන්‍යයෙන් ලීටර් 15ක් උදේට අරගෙන පෙන්නන්න පුළුවන්. ඒ කියන්නේ මේ හැන්දෑවට කිරි ගන්න නැතුව. මේ දැන් මේ දවස්වල ටිකක් අඩුයි. ඒ කියන්නේ පැටව ලොකු හින්දා පැටව දාලා මාසෙන් දෙකකින් වගේ ලීටර් 15ක් විතර ගන්නවා උදේ. ඒතකොට මෙයාලට කෑම එහෙම කොහොමද දෙන්න ටයිම් එකක් තියෙනවද? නෑ මේගොල්ලන් එහෙම නිදැල්ලේ දාන්නේ. මෙයාලා නිදැල්ලේ දාන්නේ. ඔව්. අරන් ගිහිල්ලා මේ මල්ලි ගිහිල්ලා මේ බැඳලා නිදැල්ලේ දාලා කවලා ඔක්කොම කරලා ගෙනල්ලා දෙනවා. හරක් දෙන්න දාගෙන ඉන්න පන්සලක. ලස්සනම තැනක් ඔයාලා ගියම බලා ගන්න පුළුවන්. එතකොට ඇයි පන්සලක දාන්න ඉන්නේ හිතේ? අපි මේ පන්සලට තමයි තමයි මහත්තයා අපි හරක් බැන්දේ. මම අවුරුදු ගාණක් මේ පන්සල් වත්තේ තමයි හරකුන්ට කණ්ඩ දුන්නේ. එතකොට මේ හාමුදුරු එහෙම සෑහෙන උදව් කරනවා. ඒ ඉන්න හාමුදුරු එහෙම මම නැති වුණත් මේ හදිසියේ සතෙක් එහෙම කඩාගත්තොත් බඳිනවා. එතකොට ඔය මේ බත් කෙසෙල් ගෙඩි දෙනවා. එතකොට මේගොල්ලන් ඒ හාමුදුරන් හොඳටම හීලා වුණා. ඊට පස්සේ හාමුදුර කිව්වා අරන් යන්න එපා කියලා යන්න කියලා. ඊට පස්සේ තමයි එහෙම බැඳින්න පටන් ගත්තේ හරක් ටික. දැන් සත්තු දැන් අපි හිතමු දැන් කිරි අරගෙන ඉවර නා. දැන් ඉවර වුණාට පස්සේ එයාලට මොකද කරන්නේ? මම නම් විකුණන්නේ නැහැ. මම නම් මැරෙනකම්ම තියාගන්න කොහොම හරි. එහෙම තියාගත්තොත් තමයි අපි ගන්න සල්ලි වලට yaadෙන්නේ. දුන්න කට්ටිය ඉන්නා එහෙම. දුන්න කට්ටිය අද ඉතින් මොකොත් කරන්නේ නැතුව ඉතින් කුලී වැඩ කර ඔය ඉන්නවා ඉතින්. මේ සාර්ථක ගමනක් නැහැ. මගේ සාර්ථක ගමන මම කරගෙන ඉවරයි. ඔව් නැත්තම් සාමාන්‍ය හොඳ ගානක් ගන්න පුළුවන් නේ හරකෙක් දුන්නොත්. එහෙම පුළුවන්. ඒක ගත්තා වගේ නෙමෙයි. අනිත් පැත්තට ඉතින් මේ දියුණුව කියන දේ නැත්තටම නැති වෙලා ඉතින් ඒක අර අපිට අර හෙන ගහනවා වගේ වැඩක් වගේ තමයි වෙන්නේ. ආයෙත් ඒක ගන්නද දැන් සාමාන්‍ය ඒතකොට දැන් හරක් දැන් වස්සෝ ඉන්නවනේ. වස්සු පැටව ඉන්න. ඒතකොට දැන් ඒගොල්ලෝ මොකද කරන්නේ? ඒගොල්ලන්ට මම සමහර කට්ටියට දෙනවා නිකන්. ඔයාලා ඕන දෙයක් කරගන්න කියලා. මේ ඒගොල්ලන්ට වැඩිය මම පන්නන්නේ නැහැ. ඉතින් අර ලොකුවට පන්නන්නේ නැහැ. මෙයා ලොකු කරන්න ඕනේ මාසෙට විකුණන්න ඕනේ ලක්ෂ 2යි 3යි 4යි. කීකී එහෙම ගණන් හදා මෙව කරන්නේ නැහැ. ඊයේ පැටියෙක් ලිහලා දාලා හිටියා. දැන් ටික දවසක්
ඊට පස්සේ එයා තීයේ මැරලා හිටියා. ඒ කියන්නේ අර මේ අපි වැඩි පන්නන්න නැහැ. ඒ කියන්නේ කවදා හරි ඔක දුන්නොත් කාගේ හරි පිඟානකටමනේ ගිහලා රස කර කර කන්න. ඒකින්ද එහෙම කරන්නේ නැහැ. දෙන්නේ නැහැ එහෙම ලේසියකට. යාලා නිදැල්ලේ අතාරිනවා. ඔය අතාරිනවා. මේ ඒකින්ද ඉතින් එච්චර ගැටලුවක් වෙන්නේ නැහැ. ඕක හදලා දැන් සමහරු එහෙම නෙවෙයිනේ ලක්ෂ 2යි 3යි කියලා ගණන් හදලා දෙනවා. අර ඌරෝ හදනවා වගේ. ඒක අපිට හරියන්නේ නැහැ ඒක. දැන් මේ කිරි ගන්නකොට මේ කිරි ගන්න ක්‍රමයක් තියනවාද? සාමාන්‍යයෙන් අතින් අල්ලන ක්‍රමයක් එහෙම නැත්නම් එහෙම කියන්න නෑ. ඉතින් හරක හරියට මේවා වුණොත් එයාට රිදෙන්නේ නැති වෙන්න ගත්තොත් එයා ඉන්නවා ඉතින් කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් අපිට බැරිද එහෙම මේවා කරන්න? පුරුදු වෙන්න පුළුවන්. දැන් අපි මෙහෙම මේවා කරත් එහෙම ඒකද? මෙයා නම් ඉතින් ටිකක් දඟලනවා. මටම විතරයි ටිකක් හුරු. දැන් ඔයාගෙන් ගත්ත හින්දා තමයි දැන් හේසාණ්ඩත් දැන් මේ තාම හුරු නැත්තේ නේද? තාම මේ මේ පටන් ගන්න වැඩේ යන ගමන්නේ. තාම හුරු නෑ දෙන්න මටත්. දෙන්නම හුරු නෑ නේ. ඒතකොට අර දෙන්න ඒ දෙන්න හුරු. ඒ දෙන්න හුරු. පැටව කාලේ නම් ගත්තේ. ඒක අවුලන්නේ. ඒ දෙන්න අවුලන්නේ. ඉතින් මම දැක්ක ළඟට යනකොටත් 12කට දුවනවා. දැන් සාමාන්‍ය දැන් ඔයාට හිතුනේ කොහොමද? දැන් මෙයාගේ ඉවරද අර? මෙයා කියන්නේ. එතකොට දැන් ඉස්සරෝ දැන් කිරි ගන්න ඉස්සෙල්ලා දැන් සාමාන්‍ය පැටව හරි එහෙම දානව නේද? එහෙම කියන්නේ පැටි හරි බොන්න දෙන එහෙම එකක් නැද්ද? එහෙම එකක් නෑ මහත්තයා. සාමාන්‍යයෙන් අපි මේ පොඩිම කාලේ කිරි අරගෙන ඉවරලා තමයි පැටියට දෙන්නේ. එතකොට ඒක එච්චර අර මේ තාක්ෂණය තින්නම් එච්චර නෑ. ඉස්සෙල්ලා දෙන්න ඕනේ කියලා කියනවා. අර මේ අන්තිම ටිකේ තමයි තෙල් තියෙන්නේ. අර එහෙමයි මෙහෙමයි කියනවා. ඒ එහෙම නම් ඉතින් නෑ. ඉතින් අපි කෙලින්ම කිරි ටික දෝවලා පැටියට එක තන කුඩුවක් ඉතුරු කරනවා. එකක් ඉතුරු කරනවා. එකක් ඉතුරු කරනවා. මාරුවට දවසින් දවසට ඒක ඉතුරු කරනවා. ඒ කියන්නේ දැන් සාමාන්‍ය අපි දැන් ගිහිල්ලා කරන සමහර තැන්වල ඒ තියෙන්නේ ඉස්සරම පැටියට දීලා ඊට පස්සේ එහෙම තමයි දෙන්නේ. ඒකයි මම පොඩ්ඩක් ඇහුවේ. නෑ එහෙම අවශ්‍යතාවයක් නෑ. පැටව සාමාන්‍ය පේන්ට දන්තුව වගේ හිටියොත් එහෙම මේ කිරි ටික ඔක්කොම වුණත් ගන්න පුළුවන් ඉතින්. දැන් මෙයාගෙත් ගන්නවද? එයාගෙත් ගන්නවා මත්. හරි අපි බලමු එයාගෙත් ගන්න හැටි. ප්‍රේමදාස මහත්තයා තමයි රුපියල් 10000ක් දීලා මේක අපේ අම්මලාට හරි ගස්සලා දුන්නේ. ඒකෙන් තමයි රටට ණය නැතුව අවුරුදු 30ක් 33 ජීවත් වෙන්නේ. ඉස්සරම දුන්න පළවෙනි හරකගෙන් ඊට පස්සේ දිගටම වැඩේකටම කරගෙන ආවා. ඒ කියන්නේ අපි ඊට පස්සේ ආයේ මේ ලොකුවට මේ රජයෙන් බලාපොරොත්තු වෙන්නේ නැහැ. අද මං කියන්නේ අද වුණත් ඉතින් මිනිස්සෙකුට සාමාන්‍යයෙන් එහෙම එකවර ඔය දැන් ඔය ජනසවිය කියන අරසවිය කියන රුපියල් 7-8 දෙන්නේ නැතුව එකවර ගාණක් දීලා මොන හරි ටිකක් කරන්න කියලා කිව්දුනා නම් ඒක එතනින් ඉවරයි. ඔව් නේද? ඔව් දැන් ඉතින් අර ආණ්ඩුවෙන් ඡන්දේ ගන්න බලාගෙන කීයක් හරි දෙනවා. ඉතින් ඒගොල්ලෝ මේව කරනවා. දැන් මේ වගේ දෙයක් දුන්නා නම් එහෙම ඊට පස්සේ ඒක පවුලකට මේ වගේ දෙයක් දුන්නා නම් ඊට පස්සේ ඒක කරගෙන ඇති හොඳටම ඇති. හොඳටම ඇති මහත්තයා. දැන් සාමාන්‍යයෙන් මම මේ හරකෙක්ගෙන් මං අනිවාර්යයෙන්ම ඕන ඔට්ටුවක් දාලා පෙන්නන කිරි ලීටර් 15ක් ගන්නවා. මේ ගල්ලට වියදමක් කරන්නේ නැහැ. කුඩු පොන්නක්කු විටමින් ඒවා මුකුත් දෙන්නේ නැහැ. තනකොළ විතරයි. කිසිම වියදමක් නැහැ. අරගොල්ලන්ට ඊට වැඩිය වියදම් කරලා ගන්නෙත් කිරි ලීටර් 7-8යි. ඔව්. දැන් මෙයාගෙන් කීයද කිව්වේ? මේගොල්ලන්ගෙන් මම 15ක් කරගන්නවා. උදේට විතර. හැන්දෑවට ගන්න. ඒ කියන්නේ වෙන වියදම් මොනුත් කරන්නේ නැහැ. මොනවත් කරන්නේ නැහැ. තනකොළ ටික විතරයි. අර මේ කුඩු පොන්නක්කු විටමින් ඒවා මුකුත් නැහැ. මෙයාගේ වර්ගය මොකද්ද? මෙයා ඇවිල්ලා මේ ප්‍රීෂියන්. ප්‍රීෂියන්. ඔව්. අපි බලමු දැන් මෙයාගෙන් කිරි ගන්න හැටි. ඊට පස්සේ අපි කතා කරමු. තව මේ යන ගම මේ වැඩේ මොකද නැත්නම් මෙයාලට වැඩේ පරක් වෙනවා. ඔව් නගුට පනින්න ඕනේ මහත්තයා. නැත්නම් අපිටත් කරදරයි. නැට්ට ගහනවා මූණට. මෙයා බලා ගන්න විදියයි ඒවත් එක්ක. එතකොට දැන් මෙයාලගේ ටිකක් අඩුයිද කිරි? මෙයාලගේ අඩුයි මහත්තයා දැන් පැටව දාලා අවුරුදු 2ක් විතර වෙනවා. මේ ඉස්සර නම් මහත්තයා කොහොම හරි මේ ડોක්ටර්ලා ඇවිල්ලා පැටව හදලා දෙනවා. දැන් එහෙම නෑ. එකපාරක් කියපු ගාම දෙපාරක් කියපු ගාම කියනවා තෙල් නෑ. පහුගිය දවස් ටිකේම තෙල් නෑ කිය හිටියා. එන්න. ඉතින් ඒ වගේ ප්‍රශ්න හින්දා තමයි මේක අතරින්නේ. ඉතින් හැබැයි මම නම් කියන්නේ හොඳම රස්සාවක්. කාටත් යටත් නැතුව හොඳට කරගන්න පුළුවන් රස්සාවක්. ඉතින් ඒවට ගොඩක් කට්ටිය ඉතින් පෙළඹෙන්නේ නැහැනේ. ඒක තමයි නේද? ඔව්. මට නම් ඇති දැන් කරගත්තා.
හරි. හා යා. දැන් හේෂාන් කියන්නේ අපිට දැන් ඔයාගේ තියෙන බලාපොරොත්තු මොකද්ද දැන් මේ ෆාම් එක කරලා ඊට පස්සේ කොහොමද කරගෙන යන්න හිතාන ඉන්නවා? මට හිතෙන්නේ ඒ කියන්නේ මට තියෙන ආසාව තමයි මේ සාමාන්‍යයෙන් හරක් වැඩි නෙවෙයි. හරක් 10ක් වගේ හදාගෙන. ඒතර කුකුල්ලුත් 100ක් වගේ. දැන්ටත් කුකුල්ලු ඔය කියන්නේ බිත්තර දාන කුකුල්ලු 9ක් 10ක් වගේ ඉන්නේ. ඒකෙන් මම මාසෙට 20000ක් ගන්නවා. මාසෙට 20000ක් කිව්වේ කුකුල්ලු 10 දෙනෙක් කිලියෝ 10කින්. ඒකේ කිලියෝ 10 නේද? ඒගොල්ලොන්ගෙන් විතරයි. ඒතර මේ කිරි වලින් නැතුව නෑ කිරි වලින් නැතුව. තාම මං ගන්න නෑ. මෙයාම තමයි කියන්නේ කුරු නෑ තාම දෙන්නම. එතකොට උඩ ඉන්නවා. ඒත් අරන් ගිහලා පැටව ලොක් කරලා දැන් පැටව ගහන්න බෙහෙත් දෙපෙ කෙනෙක් ඉන්නවා. ඊට පස්සේ දැන් ඒ කුකුල් ෆාම් එක ඊට පස්සේ ආය මොනවද හදන්න හිතන්නේ? දැනට ආය මේ වගාව පටන් ගන්න තියෙනවා. තාම දැන් ඒකත් එතනම තමයි තියෙන්නේ. ඒක තව සම්පූර්ණ ඉවර කරගත්තේ නෑ. කියන්නේ වගාව දැන් පටන් ගත්තා. මොනවද වගා කරන්නේ? දැන් රාබු වගේක් දාලා තියෙනවා. බටු හදලා තියෙනවා. තව ඒකට මේ දඹල දාන්න ඉඳන් ඉන්නේ. දඹල. මේ වැඩේට උදව් කරන්නේ අශෝකයි අද්දකින් තමයි මේ හේෂාන්ට දීලා තියෙන්නේ නේද? ඔව් මම මේක තව ටික දවසකින් අතාරිනවා. ඊට පස්සේ යාට බාර දීලා යාට කරගෙන යන්න කියනවා. අර ගෙදර මේ උච්චර කාලයක් හරක් හිටපු හින්දා ඒක හරකෙක් හරි ගෙදර තියා ගන්නවා අර උදේ හැන්දෑවේ දකින්න. දැන් ඉන්නවද කෙනෙක්? මේ දෙන්නගෙන් එක්කෙනෙක් තියා ගන්න කියලා තමයි හිතාගෙන ඉන්නේ. ඒ කරලා අනිත් එක්කෙනා මේ මල්ලේට දෙනවා. මේ මාස කීයක් විතර වගේ කිරි ගන්නවද මෙයාලගෙන්? මාස 6ක් 7ක් වගේ ගන්න පුළුවන් මහත්තයා. එක දිගටමනේ. එක දිගට ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් පැටවු දාලා මාස 3ක් වගේ යනකොට ආයෙ පැටියක් හදාගත්තොත් හරියටම හරි. එහෙම ඉස්සර වගේ දැන් එහෙම හරියන්නේ නැති ප්‍රශ්නේ තමයි තියෙන්නේ. කිරි එතකොට බෝතලයක් සාමාන්‍යයෙන් කීයක් දෙන්නේ? 200 ගන්න මහත්තයා. 200යි නේද? හරි දැන් මේ දෙන්න දෙන්න ගෙවල් වලට දැන් මෙතන මේ ඉන්නව බලාගෙන නේද? කස්ටමර් කෙනෙක් ඇවිල්ලා ඉන්නේ. ඇවිල්ලා ඉන්නේ. අපි මේ දෙන්න තමයි යන්නේ ඔය. හරි ඔන්න මේ එලකිරි මද බෝතලයක් රුපියල් 200යි. දැන් මේ හැමදාම එලකිරි දුවන්නේ. එලකිරි බොනවා එහෙම තමයි බොන්නේ. හැමදාම. ඔව්. ඔන්න ඉතින් පිටරටින් කියන කිරිනේ අපේ කිරි තමයි බොන්නේ නේද? බොන්නේ. ඔව්. පිටරට කිරි වලට වඩා ගොඩක් ගුණයිනේ. ඔව් ගුණයි. ඔන්න මේ හේෂාන්ගේ ෆාම් එක තියෙන තැන. right. මෙන්න මේ වගේ ලස්සන තැනක තියෙන්නේ. ඉතින් ෆාම් එක කියන්නේ පොඩිවට පටන් ගෙන යන්නේ නේද? මේක මේ ඔයාම හදාගත්ත තව කියන්නේ කිසිම සපෝට් එකක් නැතුව තනියම ගියාදී. තනියම මේ තාම අර මුදල් ප්‍රශ්නයක් ඉඳන් මේ වෙත්තට. ටෙන්ට් එක එහා වෙත්තට ගෙනා මේ තහඩු දාලා තියෙන ආම්හානෝ සාමාන්‍ය අඩියක් රුපියල් 2000ක් විතර වෙනවා. අමාන එකනේ. සීට් එක ගන්න අඩිය 200ක් විතර වෙනවා. ඒතර ඔයා සල්ලි කොහමද හොයාගත්තේ? මම මේ මෙහෙන් ෆෝන් එක කියන්නේ එළවලු මේව කරනවා. ඒකෙන් සහ මේ ගුම පොර. ඒකෙන් තමයි. දෙන්නට දෙමින් නැතුව ඉන්න එක පැත්තක් වහගත්තා. මේ පැත්ත තාම වහගෙන යනවා ඒකත් අර ගලින්ද ඉතින් දෙන්න ඉන්නවා. හොඳ කියන්නේ මේ මෙයා දැන් අවුරුදු 2ක් කියලා ඇති. මෙයාට බෙහෙත් ඉදලා තියෙන්නේ. පැටවුන්. ඒ කියන්නේ මේ AI කරලා තියෙන්නේ පැටවුන් හම්බෙන්නේ නේද? දැන් මාස 2ක් කියලා ඇති. මම රැයටත් කන්න දෙනවා. ඉතින් මම රැයට කන්න දෙනවා. පුන්නක්කු දෙනවා. ලුණුත් එක්ක කවලම් කරලා පොල් පුන්නක්කු රයිස් පොලිස් එක අනිවාර්යෙන් දෙන්නට දෙනවා. මේ පැටිය මම ගන්නකොට වැටෙනවා. කියන්නේ පණුව අමාරුවට වැටෙන සයිස් එකේ හිටියේ. දැන් අරගෙන ඉතින් ඉන්නවා. ඉතින් මට ගාලා හදන්නත් රජය කියන්නේ කිසිම මේ රජෙන් පසු වෛද්‍යකින් ආධාර දෙන්නම් කිව්වා. ඒකත් එක්ක තමයි මගේ ආසාව තියෙනවා ඉතින් මේක වැඩි දියුණු කරගන්න. නේද? ඊට පස්සේ වැඩේ තියෙන තව අවුරුදු මේ දැන් මාස 6ක් ඇති පටන්ගෙන වැඩි කාලයක් නෑ 6ට මේ තැනකට ආවා කියන්නේ. විතර අවුරුද්දක් විතර යනකොට එන්න පුළුවන් හොඳ.
ඒකට දැන් මේ ඔයාලට දැන් අර දෙන්නේ ආදායම හම්බ වෙනවනේ. ඔව් ඒ දෙන්නයි හම්බ වෙනවා. ඒකෙන් දැන් මේ දවස්වල නම් එයාගේ භාගයක් එයාට දෙනවා මම. මොකද එයා කිරි දෝනින්ද මට තාම හුරු නැති හින්දා. නැත්නම් මේ සාමාන්‍යයෙන් මෙතනත් දවසට රුපියල් 2500 3000ක් වගේ එතන කිරි වලින් ගන්නවා. ඒ විදිහට දවසට රුපියල් 2000ක් විතර හම්බ වෙනවා දැනට මේ කියන්නේ භාගයට භාගය නෙන්ද. එයා ඇහුවා මේ ළඟදී කිව්වා මේ ඊයේ හොඳ වස්සපැටියෙක් හිටියා කානුවටටලා මැරුණා. හරියගේ මං ඉල්ලුවා දෙන්නම බෑ කියා හිටියේ. ඉතින් ඒක තමයි වස්සපැටව දැන් මේ කියන්නේ මං නම් එහෙම නෑ. ඉතින් මම සාමාන්‍ය සතුන් සෑහෙන ආදරයක් තියෙනවා සතුන්. අතරින් මේ බෝඩ් එක දාලා තියෙන්නේ කපවුගේ ටිකෙන් වැස්සනේ. ඔව්. පින්නේ නේ හින්දා. මට අර ලොකුවට මේක නැති හින්දා මං තෙමෙන්ටවත් දුන්නේ නෑ. ඔව් නේද. ගාලේ දාගෙනත් කන්න දුන්නා. අපි හේෂාන් මල්ලිගේ පුංචි ගොවිපලට නැත්තම් පුංචි ෆාම් එකට ඉතින් එළගව පාලනය පටන් අරගෙන නැත්තම් අතෑරලා දාපු හිටිය හරක් ටිකක් අරගෙන නේද? අතෑරලා දාපු ටිකක් අරගෙන දැන් මේ ගොඩ දාගෙන යනවා. ගොඩ දාගෙන යනවා. ඉතින් ඔන්න ඔයගොල්ලන්ට පුළුවනි සාමාන්‍යයෙන් හොඳ ෆාම් එකක් තියෙන හොඳ දැනුමක් තියෙන අය ඉන්නවනම් ඒ මල්ලිට දැනුම දෙන්න පුළුවන් ඔයාලට කතා කරලා නේ මල්ලි. අනිවාර්යෙන් පුළුවන්. ඉතින් මොනවද කියන්න තියෙන්නේ කට්ටියට බලන්න ඉන්න අය? ඉතින් කියන්න තියෙන්නේ සාමාන්‍ය ගව පාලනය හදන එක ඇත්තටම ලාභයි. ලොකු වියදමක් කරන්නේ නැතුව දැන් මේ විදිහට පොඩියට පුංචියට පටන් ගන්න යන අර කිව්වත් වගේ කියන්න තියෙන්නේ සාමාන්‍ය අපි හිතමු සමෘද්ධි දෙනවා ජනසවි දෙනවා ඔය දෙන දේවල් වලට හරකෙත් දුන්නා නම් හිතලා ඔන්න ඔය වගේ දෙයක් ඇත්තටම මේ කතාවක් ආව අශෝකයෙන් ඒකත් මාරම වටිනවා. ඉතින් අද වැඩසටහනින් සමුගන්නවා මේ පුංචියට පටන් ගන්න යන පුංචි ෆාම් එකක් ලොකු හීන දැකලා ලොකු හීන වලට යන්න හිතන කොල්ලෙක් ගැන කියන්න තමයි අපි ආවේ. ඉතින් බොහොම ස්තුතියි හේෂාන් මල්ලි අපිත් එක්ක එකතු වුණාට. හරි ඔන්න ෆාම් එක පුංචි ෆාම් එක අපිට පුංචි ලොකු කියලා නෑ අපි අලුතින් පටන් ගත්තා අපි එනවා අනිවාර්යෙන්. ඉතින් දෙයක් කියන්න ඕනේ. හේෂාන් මල්ලිගේ කුකුල් ෆාම් එකක් තියෙනවා. කුකුල් ෆාම් එකට ඊළඟ වැඩසටහනේ රැඳිලා ඉන්න. මතක් කරනවා අපේ channel එක තාම subscribe කරලා නැත්නම් යන්න තියෙනවා subscribe button එක subscribe කරන්න. ඒ වගේම bell notification එක click කරන්න. තවත් කෙනෙකුට බලන්න මේ වීඩියෝ share කරන්න. අපි ඊළඟ වැඩසටහනේ හමු වෙන්නේ හේෂාන් මල්ලිගේ කුකුල් ගොවිපලෙන්.